අපේ කොල්ල ලොකු හින්දා දැන් කෙල්ලෝ එනවා ගෙට නේද? දුම් චිමිනියෙන් එන්නේ එළිය ඇතුළට. අම්මේ හොයන්න එන්න එපා. අම්මේ හොයන්න ගානු ළමයි එනවා නේ. මේ අහිංසකයි අපේ කොල්ලා නම් ඕවට යන්නේ නෑ අර. මූණ පේන්න අද අහිංසකකම අප්පෝ කෙල්ලෙක් දිහා බලන්නේවත් නෑ. කෙල්ලෝ ඕනේ නෑ නේද? අප්පෝ අපිට ඕනේ නෑ කෙල්ලෝ. අපි ඔය දෙන දෙයක් කාලා වෙන දෙයක් බලාගෙන ඉන්නව නේද මණික? මං චූටි පුතානේ. අප්පෝ තව චූටි පුතා මගේ. ඇල් වතුරක් නිමලා බීලා ඉන්නේ අපේ කොල්ලා. නේද? චූටි පුතා නින්දත් යනවා ඒවා කියනකොට අර ගෑනු ළමයි ගෙට ආවත් ඇහැරෙන්නේ නෑ නේද? අම්මෝ අම්මෝ කවුද ඇවිල්ලා? හ්ම් අද කෙල්ල කෙල්ල ඇවිල්ලා සද්ද දානවා වරෙන් කියනවා වෙන දෙයකට. වෙන ගෙවල් වල කොල්ලෝනේ යන්නේ කෙල්ල හොයන්න අපේ කොල්ලා හොයාගෙන එන්නේ කෙල්ලෝ. අනේ සසරේ ඒ වුණාට චූටි පද්මේ නෙමෙයි බලන්නේ. අපි නම් ඕවා බලන්නේ නෑ. ඒ නේද ඉන්න ලස්සන. යප්පා මූණේ ලස්සන. ෂ අම්මෝ අම්මෝ. ඉවසිල්ලෙන් ඉන්නේ අත් දෙකට වටපිට බලන හොඳට. පද්මේ පද්මේ කොල්ලා ආ අන්න අන්න ඇවිල්ලා කෙල්ලෙකුත් නෙවෙයිනේ එන්නේ නැන්දා කෙනෙක් නේද එන්නේ. ඉන්නේ. බයිසිකලයක යනවා වගේ ටීවී එකට ඉන්න රත දාගෙන ඉන්නේ..